හැම ජයග්‍රාහී ගමනාන්තයකම ආරම්භයේ තිබුණේ නොනවත්වා සිහින දැකීම. මතක තියාගන්න. දියුණුවේ හිණි පැත්තට ගිය හැම මිනිහම ආරම්භයේ හීන දැක්කා. ඒකෙන් තමයි එනර්ජි එක එන්නේ. ජීවිතෙත් එක්තරා ෆිල්ම් එකක් වගේ. ආරම්භයක් තියෙනවා, ගලාගෙන යනවා, අවසාන වෙනවා. ඒ අවසානයේදී හොඳ ෆිල්ම් එකට ඔඩියන්ස් එකෙන් සද්දෙට අත්පුඩියක් වදින්න ඕන. ඒ වගේ තමයි අපේ ජීවිත කතාවෙත් අපේ ජයග්‍රහණය කියන පරිච්ඡේදය ඉවර වෙද්දී ඔඩියන්ස් එකෙන් සද්දෙට අත්පුඩියක් වදින්න ඕන. එහෙම අත්පුඩියක් අපිට වදින්නේ නෑ කියන්නේ මතක තියාගන්න. අපේ ඔඩියන්ස් එක තාම නැගිටලා නෑ. තාම ඒගොල්ලෝ බලාගෙන ඉන්නේ. ඔයාලගේ වගකීම තමයි ලස්සනට ඔයාලගේ ජයග්‍රහණය කියන පරිච්ඡේදය ඉවරයක් කරලා දෙන එක. එතකොට ඔඩියන්ස් එක සද්දෙට අත්පුඩි ගහයි..